පොඩ්ඩක් ඉන්න ඉතින් බෝලර්ස් ඕන විදිහට ක්‍රිකට් ගහන්න බෑනේ. මෙතන බැට්මන්ට ඕන විදිහට ක්‍රිකට් ගහන්නේ. මුලින්ම ඉන්න අරන් ඉන්න බෑ, නැත්තම් යෝකර් එකක් වැටුනොත් එහෙම පොළු තුන ගලවලා යනවා. ආ මල්ලි බය වෙන්න එපා, මෙයාගේ ඇඟේ හැටි පේනවා නේ. සීනියර් මාරුවට බේත් බොනවා වගේ කට්ට විතරයි වැඩ නෑ. බය වෙන්න එපා, එහෙම කියලා හිතේ. ඔයා එවන්නකෝ බෝලේ. ඕකේ අච්චිට මුළු දාන්න ඕනේ නෑ නෑ, ග්‍රවුන්ඩ් එක මැද්ද ඔයා දාන්න ඕනේ. ඔයා දාන්නකෝ බෝලේ දෙන්නේ. පාර නම් වැදුනා බෝලේ කෝ? ආ මේ මල්ලි මේ කොහෙද? බෝලේ මේ ආ ආ බෝලේ ආ ආ බැට් එක ඉලක් දනන්ද. අයියෝ මොනවද මේ වෙන්නේ? ආ මේක ගමු මේක ගමු. ඇයි අර පැත්ත. අප්පෝ කාගේ දරුවද මල්ලි මේ චිම්පන්චි ගොනෙක් නේ. ආ මේක ගමු මේක ගමු. Both hand bowler, two more to come. No ball, no ball. කොහෙද මල්ලි ඔට්ට පාලුද ගැහුවේ ඔයාලා? අයියෝ නෝ. ඒ මේ ජිල් බෝලස්ලා නේ බං මුන්. නෝ අයියෝ බෝලයක් දාගනින් මල්ලි හරියට. මෙන්න මුන් නෝ අල්ලනවා බං. මේ මේ වරෙල්ල මෙන්න මේ හැමතිස්සෙම බං මොකද්ද දාපු නෝ එක කියන්නේ? ඈ? හතරක් ගියා ඒකත් ඒක නෝ නෝ ද නෑ ඉන්න ඒක තමයි මල්ලි. හරි හරි හරි. ඔය බැටා බලපන්. පොඩි ඉන්න හරි අපි කතා කරමු පොඩි ඉන්න. අයියේ. යන්න එපා ඉතින් ඉන්නකෝ. ඉන්නකෝ. මොකද කරන්නේ? මේ උන්ගේ අතක් ඉන්නවා බං අපි තුන් දෙනයිනේ බං ඉන්නේ. රම්බෝ ගේමුද? රම්බෝ ගේන්න. මේ වෙලාවේ හැබැයි බය කරන්න හරි රම්බෝ ගේමුද? මුන් දන්නෙත් නෑනේ රම්බෝ කියන්නේ කවුද කියලා. මේ එහෙනම් ගිහලා එක්කන් වරෙන්. මං ටක් ගාලා එන්නම්. උඹලා ෂේප් එකේ කතාවක් දාන්න. ඊ ඌත් ගියාම දෙන්නයිනේ බං ඉන්නේ. මල්ලි මේකයි මම දීකිරි කනවා, ඒ වුණාට සීනි දාන්නේ නෑ. ඒ වුණාට මල්ලි අපේ තාත්තා මේ වැවේ හැමදාම නානවා. ඒ වුණාට මල්ලි කජු මං පුච්චලා කන්නේ නෑ. හරි ගා ගන්න නෙවෙයිනේ බං. ඒ වුණාට අර බස් එකක් යද්දි අත දාන්න ඕනේ නවත්තන්න. හරිද? මොනවද බං කියවන්නේ? මරු කියවෙන්නේ. මරු මේ වෙලාවට මරු. හරි. සිරිමල් සිරිමල් සිරිමල්. රම්බෝ අයියේ වලියක් වලියක් ඉක්මනට යන්. වලියක්. ඔහොම ඔතන ඉඳලා බෑනේ ඉක්මනට යන්කෝ. දැන් ඇඳුම දාගෙන ඉන්න. බැනියම නෑ බං අර අඳින එක. අර ටක් ගාලා වැලේ. අර මල්ලි අර රම්බෝ කයිසම නෑ බං අම්මා හෝදලාද කොහෙද බං මේ? අම්මේ! අර රම්බෝ කයිසම කොහෙද? මං දන්නේ කොහොමද යකෝ? කොහෙද මේ? විනාඩියක් දියන් බං මේ දත් ටික බලලා ටක් ගාලා බූට් දෙක දාන් එන්නම් ඈ. විනාඩියක් දියන්. තාත්තා මේ අර බූට් දෙක කියලා අම්මා අයියේ. මල්ල යන් යන් දැන් යන්. යමන්. කොණ්ඩේ අමතක වුණා. මල්ලියා. දැන්වත් යන් අයියේ. ඕකුන්ට ගහන්න ඕනේ රම්බෝ අයියා. පිහි අමතක වුණා. අර අතන ගුටි ගාලා වැඩක් නෑ. අඩේ මොකද මේ වෙලා තියෙන්නේ? කීපරයා ඔක වුණොත් එහෙම. අම්මෝ අම්මෝ හයයි හයයි එක හයයි එක හයයි අවුට් නෑ. මල්ලි මගෙන් මොනවද වෙන්න ඕනේ? වෙන්න ඕනේ ඔය පිහියෙන් මටත් වෙලා දන වෙනුවට කෝල් එකක් දෙනවා. යකෝ චූටි වැඩයිනේ කරන්න තිබිලා තියෙන්නේ. තෝ ගෙදරින් කිව්වනම් මං කෝල් එක ගහනවනේ. තෝ මේ වගේ විම්බිච්ච වැඩවලට මාව ගේන්නේ. තෝ හිතලා රම්බට වැඩ නෑ කියලා. රම්බ නිකන් ඉන්නවා කියලා හිතුවත්. කන පැලෙන්න ගහනවා මල්ලි දැනගනින්. එක එකාව ලිං වලින් කොට ගන්නයි ඈ පොල් හොරු අල්ලන්නයි. නෑ ගිහින් එන්නම් මල්ලියා. අයියෝ රම්බෝ.